මේ දවස්වල ගොඩක් කට්ටියගේ WhatsApp account hack වෙනවා. දන්නේ නැති කට්ටියකින් ගොඩක් කෝල් එනවා. ඒ වගේම එහෙම නැත්නම් ඔබගේ ඊටාම සංවේදී තොරතුරු ඔයාලට පේන ඇති WhatsApp එකට ගිහපු ගමන් මගේ WhatsApp එක ලොක් වෙලා. ඉතින් මම සමන්ගේ බිරිඳට ඒ වගේ අවස්ථාවකදී හැර වෙන කිසිදු කෙනෙක්ට ලබා දෙන්න එපා WhatsApp account එකක්. අනිවාර්යයෙන්ම මේ 2 step verification එක on කරගන්න. iBond කියලා පිළිගන්න ඔබත් WhatsApp භාවිතා කරනවා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ බලන්න. මේ දවස්වල ගොඩක් කට්ටියගේ WhatsApp account hack වෙනවා. දන්නේ නැති කට්ටියකින් ගොඩක් කෝල් එනවා. ඒ වගේම තමයි ඔබගේ ගිණුමෙහි ඔබ හැමදාම මැසේජ් කරන පුද්ගලෝ හිත මිත්‍රයන්ට ඔබ වගේ වෙනත් වංචනිකෙක් මැසේජ් කරලා සල්ලි ඉල්ලනවා. එහෙම නැත්නම් ඔබගේ ඊටාම සංවේදී තොරතුරු ඔවුන් සමග ෂෙයා කරගෙන ඔබ බ්ලැක්මේල් කරනවා. රුපියල් 25000 දීපන් මේ වගේ සිදුවීම් තුලින්ම සමහර මිනිස්සුන්ට ජීවත් වෙනවද නැද්ද වගේ යන කාරණේ පවා ප්‍රශ්නයක් වෙලා තියෙනවා මේ දවස්වල. ඉතින් මේක හැමදාම වෙන කාරණාවක් මේ දවස්වල ගොඩක් වැඩිය සිදු වෙනවා. මේ ඇත්තටම මේ account එක hack වෙනවා කියන එක වැරදි මේකට. මේක phishing නැත්තම් ඔයා ලව්වම ඔයාගෙම permission ගන්නවා. මේක hack කිරීමක් කියන්නේ ඔයා මුකුත්ම කරන්නේ නැතුව account එක ඔයා නොදැනුවත් කමින්ම ඔයාගේ කිසිදු වැරදීමකින් තොරව ඕන් අතර ලබා ගැනීම. මෙතන සිදුවන්නේ එහෙම දෙයක් නෙවෙයි. මේ WhatsApp එකේ හොඳ security features ඒ කියන්නේ hack වෙන්නේ නැති වෙන්න ගොඩක් features හදලා තියෙන්නේ. ඉතින් අපි ඒව හරියට භාවිතා කරා නම් ඒ ගැන හරියට දැනුවත් වුණා නම් ඔයා hack වෙන්නේවත් phishing වෙන්නේවත් නැහැ කිසිදු දෙයකට බය වෙන්න දෙයක් නැහැ. අපි ඒ ගැන ඔක්කොම කතා කරන වීඩියෝ අවසානට එක්ක රැඳී සිටින්න. මේ දවස්වල දේශපාලන රැස්වීම් යනවා. විවිධ ආකාරයෙන් ඔබ මේ වංචාවට අහු කරගන්න පුළුවන් එකක් කියලා කියන්න බෑ. නමුත් මේ දවස්වල ගොඩක් හටිට වෙලා තියෙන දේවල් අපි කියන්න. මේ දවස්වල රජයේ බැංකුවකින් අඩු පොලියට ණය ලබා දෙන බව ඉක්මනින්ම අයිදුම් කරන්න කියලා රජයේ බැංකුව වලින් තියෙන මීටින් එකකට ජොයින් වෙන්න තමයි ඔයාලට මේ ලින්ක් එකක් එවනවා. ඒ ලින්ක් එක එවුවට පස්සේ ඊට පස්සේ වෙරිෆයි කරගන්න මේ කෝඩ් එකක් එවන්න කියනවා. ඇත්තට මේ ලින්ක් එකෙන් ලොග් වෙන්න උත්සාහ කරන account එකට ඒ account එකෙන් ඒක ගියාට පස්සේ ඔයාලට එන වෙරිෆයි කරගන්න එවන අර කෝඩ් එකෙන් තමයි ලොග් වෙන්නේ. ඒක අර OTP බැංකුවෙන් අර one time කෝඩ් එකක් වගේ ලොගින් වීමට අවශ්‍ය කරන කෝඩ් එක. මේක දුන්නට පස්සේ ඔහු ඔයාගේ WhatsApp account එක ලොග් වෙනවා. එතකොට ගොඩක් ඔය මල්ටිපල් ඩිවයිස් ලොග් වුණාට පස්සේ එකම account එකට පරණ account එක බෑන් වෙනවා. සමහර වෙලාවට ටෙම්පරරි ඔයාගේ account එක ඒ වෙලාවට බෑන් වෙන්න පුළුවන්. ඔයාව බෑන් වෙලා අර අලුතෙන් රෙජිස්ටර් වෙලා තියෙන කෙනාගේ account එකට එයාට පාවිච්චි කරන්න පුළුවන් account එක. ඉතින් මේ අවස්ථාවේදී කරන්න තියෙන එකම දේ ඇත්තටම ඔයාගේ account එක hack වෙලා ඉවරයි. එතකොට ඔයාට තියෙන ඉතින් කරන්න ඔයාගේ ෆෝන් එකෙන්ම වෙනත් WhatsApp account එකට log වෙලා ඔයාගේ අර contact list තියෙනවනේ හැමදාම ඉදිනදා message කරන කට්ටියට දැනුවත් කරන්න මගේ account එක hack කරලා තියෙන මගේ account එකෙන් message එන එකකට reply කරන්නවත් එපා කියලා. සමහරට ඔයාගේ ඉන්නවා ඇති යාළුවෝ කිහිප දෙනෙක් ඒ යාළුවෝ ඔයා හැමදාම අර ඉදිනදා message කරන කට්ටියගේ යාළුවෝ වෙන්න පුළුවන්. සමහරට උදාහරණ කපිලගේ account එක hack වෙලා තියෙන්නේ කවුරුත් එයාට එයාගෙන් එන message වලට ඒ account එකෙන් එන message වලට reply කරන්න එපා. මේ ආකාරයට දැනුවත් කරන්න පුළුවන්. ඒක තමයි hack වුණාට පස්සේ කරන්න ඕන පළමු කාරණය. අපි ඇක්සිඩන්ට් එකක් වුණාට පස්සේ ඒ ඇක්සිඩන්ට් වෙච්ච අනිත් පුද්ගලයාත් එක්ක රණ්ඩු වෙන්නේ නැතුව ඉස්සරම ප්‍රතිකාර ගන්න යන්න ඕන. ඒ වගේ සිදුවීමක් තමයි එතනක් තියෙන්නේ. මම දැන් ඔයාලට පෙන්වන්න යන්නේ ඔයා account එකක් වෙන කෙනෙක් පහසුවෙන් hack කරගන්න බැරි වෙන්න ඔයාගේ ෆෝන් එකේ තියෙන security WhatsApp එකෙන් දීලා තියෙන WhatsApp එකෙන් ඔයාව ආරක්ෂා කරන්න ඔයාගේ account එක වෙනත් කෙනෙක්ට යෑමේ වළක්වන්න දීලා තියෙන ඔප්ෂන් ටික ඔයා භාවිත කරා නම් ගොඩක්ම මෙහෙම දේවල් වලට බය වෙන්න දෙයක් නැහැ. විශේෂයෙන්ම මුලින්ම අපි WhatsApp එකට යනවා මේ ආකාරයට. ඔයාලට පේන ඇති WhatsApp එකට ගිහපු ගමන් මගේ WhatsApp එක ලොක් වෙලා. ඊට පස්සේ මම මගේ Face ID එක දාලා තමයි මේක අන්ලොක් කරගන්නේ. ඒකත් හදන හැටි මම කියලා දෙන්නම්. මුලින්ම ඔයා account එකට යන්න. account එකට ගියාට පස්සේ එතන තියෙනවා security notification. මේක අනිවාර්යෙන් on කරගන්න. මෙහෙම කොළ පාට තියෙන්න ඕන. ඒ වගේම තමයි ඊට පස්සේ එන 2 step verification එක. අනිවාර්යයෙන්ම මේ 2 step verification එක on කරගන්න. දැනටමත් තියෙනවා මෙතන මගේ 2 step verification is on කියලා. ඔයා වෙනත් ෆෝන් එකකින් ඔයාගේ මේ මොබයිල් නම්බර් එක දාලා ආයෙ රෙජිස්ටර් වුණොත් WhatsApp එකකට ඔයාගේ මෙන්න මේ පින් එකක් ඉල්ලනවා. උදාහරණයකට ඔයාගේ ෆෝන් නම්බර් එක අරගෙන වෙනත් කෙනෙක් ලොග් වෙන්න උත්සාහ කරන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවකදී මේ පින් එකක් නැති වුණොත් එයාට ඒක පහසුවෙන් කරගන්න පුළුවන් වෙනවා. ඒක නිසා මේ 2 step verification එක අනිවාර්යයෙන්ම on කරගන්න. දැන් මගේ මෙතනදී on වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි මෙතන email address කියලා තියෙනවා. මේ email address එක අනිවාර්යයෙන්ම දාන්න. සමහරට ඔයා email address එකක් දන්නේ නැති වෙන්න පුළුවන්. ඔයාගේ පුතේක්ගේ නැත්නම් මුණුපුරගේ email address එකක් හරි දාන්න යාළුවට කියලා. මොකද ඔයා ඉදිනදා ගොඩක් ගනුදෙනු කරන වගේ පුද්ගලයෙක් නම් බැංකු තොරතුරු එහෙම online කරනවා නම් ඉතින් ඒක නිසා අනිවාර්යෙන් මේ email address එකක් දාන්නේ ගොඩක් හොඳයි.
ඒ වගේම තමයි මෙතන පාස්කී කියලා තියෙනවා. මේකත් ගොඩක් වැදගත්. ඉක්මනින් ඔය account එක log වෙන්න අවශ්‍යයි නම් මේ පාස්කී එක on කරගන්න පුළුවන්. පාස්කී කියන්නේ fingerprint එක තියන්න පුළුවන් නැත්නම් මේ face unlock එක. ඒ වගේම තමයි phone number වගේ change කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් phone number එක change කරගන්න මෙතනින්. ඊට පස්සේ තව වැදගත්ම කාරණයක් තමයි මේ privacy එකට යන්න. privacy එකට ගියාට පස්සේ ඔහම යටට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන app lock කියලා එකක් තියෙනවා. මේ ඇප් ලොක් කරගන්න එක මේක මම දැනට දීලා තියෙන Face ID එක. ඒ කියන්නේ මගේ මූණ පෙන්නපු ගමන්ම ෆෝන් එක WhatsApp එක අරගන්න පුළුවන්. මෙතනදී මම දාලා තියෙනවා after 5 minutes after 15 minutes කියලා. ඒ කියන්නේ WhatsApp එක අපි හැම වෙලාවෙම WhatsApp එකට එනවා. ආවට පස්සේ ෆෝන් එක පැත්තකින් තියෙනවා. ආයෙ හිතුනොත් එනවා. ඔහොමනේ සාමාන්‍යයෙන් අපි උදාහරණයක් විශේෂයෙන්ම පාටි එකකට ගොඩක් කට්ටිය ගැවසෙන ස්ථානයකට වගේ ආදී සමහරලාට WhatsApp එකේ ඉන්නවා. ෆෝන් එක තියනවා. ටේබල් එකට යනවා. ඊට පස්සේ සමහරට හදිසි අවස්ථාවක ෆෝන් එක තියලා වොෂ්රූම් වගේ යන අවස්ථා තියෙනවා. එතකොට ඔයාගේ ළඟ ඉන්න කට්ටියට පුළුවන් ෆෝන් එක ඔයාගේ පාස්වර්ඩ් එක සමහරට දන්නවා හෝ කිසියම් වෙලාවට අරක ක්ලෝස් වෙන්නේ නැතුව ෆෝන් එකේ නොටිෆිකේෂන් එකක් වගේ ඇවිල්ලා ඕපන් කරලා කොහොම හරි ඇතුළත් වුණොත් බොහෝ දුරට WhatsApp එකත් ඕපන් වෙනවා. පාස්වර්ඩ් එක අරපු ගමන් WhatsApp එක ඕපන් වෙනවනේ කට්ටියගේ. දැන් සමහර කට්ටිය ෆොටෝස් බලන්න එහෙම ඉල්ලනවා ෆෝන් එක. හැබැයි ඔහු ෆොටෝස් බලන එකම සමහරට WhatsApp එකට වගේ යන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යෙන් WhatsApp එකට වෙනම ලෝකයක් භාවිත කරන්න. වෙනම පාස්වර්ඩ් එකක්. නැත්නම් ඔයාගේ මූණ තියාගන්න. ඒක හැම වෙලාවෙම after 15 minutes වගේ තියාගන්න. මේක ගොඩක්ම හොඳ දෙයක්. මොකද කට්ටිය ෆෝන් එක එහෙම ඉල්ලද්දී අපිට දෙන්න වෙනවා සමහර අවස්ථාවලදී කෝල් එකක් වගේ ගන්න කියලා. ඉතින් බැරිලා හරි කෝල් එක ගත්ත ගමන්ම WhatsApp එකට ගිහිලා මොකක් හරි ඇප් එකක් නැත්නම් සමහර වෙලාවට ඔයා දන්නේ නැති විදිහට ස්පෑම් එකක් වගේ දාන්න පුළුවන්. ඒක සමහර වෙලාවදී ඒක මාසෙකට කලින් දාපු එකක් තව මාස දෙක තුනකින් තමයි ඔයාගේ account එකේ hack වෙන්නේ. ඒ ස්පෑම් එක නිසා. ඒක නිසා ඒක නත් අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න. විශේෂයෙන්ම ඔයාගේ WhatsApp account එකට ඔයා විතරක් භාවිත කරන්න. වෙන කිසිදු කෙනෙක්ට ලබා දෙන්න එපා. විශේෂයෙන්ම සමහර අවස්ථාවලදී ඔයාලට ලබා දෙන්න වෙයි. සමන්ගේ බිරිඳට ඒ වගේ අවස්ථාවකදී හැර වෙන කිසිදු කෙනෙක්ට ලබා දෙන්න එපා WhatsApp account එකක්. අවසාන වශයෙන් ඔබට කියන්න තියෙන්නේ නොදන්න ලින්ක්ස් ක්ලික් කරන්න යන්න එපා. ඔබගේ හිත මිත්‍රව සමහර වෙලාවට එවනවා ඩයලොග් එකෙන් වැඩිපුර ඩේටා ලබා ගැනීමට, එහෙමත් නැත්නම් කාගිල්ස් එකෙන් බඩු මල්ලක් නොමිලේ දිනා ගැනීමට, නැත්නම් මොකක් හරි ඔන්න ඔය කියන ආකාරයට යම්කිසි දෙයක් නිකන් ලොතරැයියක් වගේ ලබා දෙනවා කියලා. මොකද අපේ මිනිස්සු මොනවා හරි දෙයක් නිකන් දෙනවා කිව්වොත් ඕන දෙයක් ගන්න ඕනේ දෙමළ පත්තරේ හරි. මේ ආකාරයට විවිධ ලින්ක්ස් එවයි. සමහර වෙලාවට ඔයා සයිට් වලට එයි. ඔයාට ඇත්තරම කාගිල්ස් එකේ වගේම සයිට් එකක් තමයි පෙනෙන්නේ. ඇත්තරම සම්පත් බැංකුවේ වගේ සයිට් එකක්ම තමයි පෙන්වන්නේ. නමුත් ඒ වගේම හදපු ෆේක් සයිට් ඒවා. ගොඩක් ඒ වගේ මම කලින් පවසන ආකාරයට හැම වෙලාවෙම URL චෙක් කරන්න. නොදන්න ලින්ක්ස් ක්ලික් කරන්න ගිහිල්ලා තමයි ඔයාලා අමාරුවේ වැටෙන්නේ. විශේෂයෙන්ම මම මේ කලින් පැවසු ආකාරයට 2 step verification එක අනිවාර්යයෙන්ම WhatsApp එකේ on කරගන්න. තව දෙයක් තමයි සාමාන්‍යයෙන් අලුත් ෆෝන් එකක් පාවිච්චි කරන කෙනෙක්ට ලොක් වගේ දේවල් අරගන්නේ තමන්ගේ මූණ පෙන්නලා. ඒ කියන්නේ Face ID එක හරහා. ඒක නිසාම විශේෂයෙන්ම මේ දවස්වල නොදන්න WhatsApp වීඩියෝ කෝල් එහෙම එන්න පුළුවන්. ගැහණු කෙනෙක් ලස්සන ෆොටෝ එකක් තමයි දාලා තියෙන්නේ. ඉතින් දැකපු ගමන්ම සමහරට අපි මේ කෝල් එක ආන්සර් කරන්න පුළුවන්. නොදන්න කෙනෙක්ද දන්න කෙනෙක්ද කියලා බලන්න කලින් ඔයා හැම වෙලාවෙම තමන්ගේ මූණ අල්ලන්න එපා වීඩියෝ කෝල් එක ආන්සර් කරනකම්ම. නැත්තම් කැමරාව අතින් වහන්න, නැත්තම් ෆෝන් එක කෙලින්ම සිරස් අතට වගේ හරවන්න. දන්න කෙනෙක් නම් ෆෝන් එක ආන්සර් කරන්න, නොදන්න කෙනෙක් නම් ඉක්මනින්ම මූණ පෙන්වන්න නැති වෙලා කට් කරන්න. මොකද ඔයාගේ මූණ කැමරාවේ ෆොටෝ එක අරගෙන සැබෑ රූපේ අරගෙන අර බැංකු ඇප්ලිකේෂන් වලට ලොග් වෙන්න තමයි උත්සාහ කරන්නේ. මොකද ඔයා Face ID එක තමයි තියලා තියෙන්නේ. ඉතින් මේකත් මේ දවස්වල ගොඩක්ම වෙනවා. මේ පිළිබඳව මම වෙන වීඩියෝ එකක් කියන්නට බලාපොරොත්තු වෙනවා. මේ වීඩියෝ වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්න. මේ වගේම තවත් වැදගත් වීඩියෝ හමුවෙමු. ඔබට සුබ දවසක්. තෙරුවන් සරණයි.